විනාශකාරී නාගරික කලබලයෙන් මිදලා අපි ඇවිල්ලා ඉන්නේ බොහොම නිස්කලංක මනස්කාන්ත පරිසරයකට. අහස් ගංගාවේ කිමිදෙන්න හදන තුංග ගිරිහිස්, ඒ ගිරිහිස් තාවකාලිකව අපෙන් සංගවන මිහිදුම් සලු, කඳ මුදුන් වලින් පැන නගින සුනිල්වන් දියදහරා, ඒ වගේම එක යායට හරිත වන්නු වැඩුණු සරුසාර තේ යායවල්. අපි ඉන්නේ මධ්‍යම කඳුකරේ සරුවට වැඩුණු තේ යායවල් මැද. ඔබ දන්නවද තේ කියන්නේ චීනයේ, ඉන්දියාව වගේ රටවල කඳුකර කැලෑබද පෙදෙස්වල ස්වභාවිකව වැඩුණු පැලෑටි විශේෂයක්, පඳුරු විශේෂයක්. තේ පානයක් විදිහට සකසා ගන්න පුළුවන් බව අහම්බෙන් සොයාගන්නේ චීනයේ ෂුන්නං අධිරාජ්‍යයාගේ කාලයේදී. නමුත් ශ්‍රී ලංකාව ලෝකයේ උසස්ම තත්ත්වයේ තේ නිපදවන රටක් බවට ලෝකයේ හඳුනාගන්නේ හුදු අහම්බයක් විදිහට නෙවෙයි. වෙනත් දේශයක සිට අපේ රටට ඇවිත් පරම්පරා ගණනාවක් තිස්සේ ශ්‍රී ලංකාවේ තේ කර්මාන්තයේ උන්නතිය වෙනුවෙන් තමන්ගේ දහදිය, කඳලු, සුසුම් හෙළන මිනිසුන්ට ඒ ගෞරවය අනිවාර්යෙන් අපි ලබා දිය යුතුයි. ඒ උදවිය තමන්ගේ අවුරුද්ද සමරන විදිහයි අද අප ඔබට පෙන්වන්නේ. යම් ජාතියක සංස්කෘතිය සහ භාෂාව හැදෑරීම ජාතීන් අතර පාලම් නිර්මාණය කරනවා. ශක්තිමත් පාලමක් නිර්මාණය වෙන්න ඔබ අප හිතනවාට වඩා කාලයක් ගත වෙනවා. මේ කුඩා පියවර ඒ පාලමක එක පුංචි කොටසක් වේවි කියලා අප විශ්වාස කරනවා. සිලෝන් ටී නාමය ජාත්‍යන්තරයට ගෙන යන්නට වෙහෙසෙන මේ දිලිය මිනිසුන් වෙනුවෙන් චරණයෙන් පිදෙන අවුරුදු තිලිනය. තේ යායේ අවුරුද්ද. ආශ්‍රිතව ජීවත්වන මිනිසුන්ට ඔවුන්ටම ආවේනික වූ අතිශය විචිත්‍ර සංස්කෘතියක් තිබෙනවා. අපි අද ඇවිත් ඉන්නේ ඒ අය තමන්ගේ අවුරුද්ද සමරන විදිහ ඔබට පෙන්වන්න. ඉතින් මම කතා කරනවාට වඩා ඒ ගැන ටිකක් වැඩිපුර හොඳින් දන්නා කෙනෙකු මුණ ගැහිලා කතා කරන්න තියෙනවා නම් හොඳයිනේ. ඒ නිසා අපි ආවා උදයංග මුණ ගැහෙන්න. අයබන් උදයංග. අයබන්. දැන් කොහොමද මේ කතන්දරේ පටන් ගන්නෙ? ඇත්තටම දැන් අපි වතුකරය සහ තේවතුයාගේ ඉතිහාසය සම්බන්ධයෙන් කතා කරලා මේ කතාව පටන් ගන්න එක තමයි හොඳ. දැන් ඇත්තටම මේ දැන් 1823 දී විතර දැන් ඇත්තටම අපි දන්නවා 1796 බ්‍රිතාන්‍යයන් ලංකාව අල්ලගත්තේ ලංකාවේ තියෙන කුරුඳු සහ වෙනත් අපනයන භෝග වලින් ආදායමක් ලබන්නනේ. නමුත් අර පෘතුගීසි ලන්දේසි කාල වලින් පස්සේ ඉංග්‍රීසි ලංකාවට ආවට පස්සේ කෝල්බ්‍රුක් කොමිසම පත් කරලා තීරණ මේ හොයා ගන්නවා මේ පැත්තේ මේ ලංකාවේ ආදායමට වඩා වියදම වැඩි කියලා. ඒ නිසා මේ කෝල්බ්‍රුක් කොමිසම යෝජනා කරනවා මේ වතු වගාවන් ලංකාවේ ව්‍යාප්ත කරොත් ඔවුන්ට විශාල ආදායමක් ලබා ගන්න පුළුවන් කියලා. ඒ අනුව ගිහිල්ලා 1823 දී කෝපි වගාව ලංකාවේ ආරම්භ කරනවා. කෝපි වගාව ආරම්භ කරාට ඒක අර ලොකු සාර්ථකත්වයක් ලැබුණේ නැහැ. හේතුව ටික කාලයක් යනකොට හෙමලියා වෙස්ටටික්ස් කියලා දිරීර රෝගයක්, අපි එකට සිංහලෙන් කියන්නේ කොළ ගොඩ වීම රෝගය කියලා. අර කොලේ උඩ පැත්තරික අර ගෙඩි ගෙඩි වගේ ඇවිල්ලා අර එහෙම කෝපි වගාවට රෝගයක් ඇති වෙනවා. ඒ නිසා මේ අර කෝපි වගාව අසාර්ථක වගාවක් වුණා. එතකොට අර අපේ දිලීර රෝගයත් එක්ක ලෝක වෙළඳපොලේ කෝපි වල තිබි ඉල්ලුම හොඳටම අඩු වුණා. ඊට පස්සේ මේ විදේශිකයන් තීරණය කරා බ්‍රිතාන්‍ය ජාතිකයන් කොකෝ වගා කරන්න. අපිත් හරි ආස පානයක්. හැබැයි කොකෝ වගා කරද්දී පොඩි ගැටලුවක් තියෙනවා ශාන්ති. මේ කොකෝ වගා කරන්න ලොකු හෙවණක් ඕන. ඒ කියන්නේ ගස් වැව්වට පස්සේ විශාල හෙවණක් ඕන කොකෝ වගා කරන්න. නිසා දැන් අර කියන්නේ ගස් වගා කරනට අමතරව අර හෙවණටත් ලොකු පිරිවැයක් දරන්න වෙනවා මේ කොකෝ වගාවේදී. ඒ නිසා මේ කොකෝ වගාවත් අර වියදම වැඩි හින්දා අසාර්ථක වුණා. ඒත් එක්ක දැන් වෙනත් භෝග හොය ඉන්න අතරේ සින්කෝන කියන භෝගය අපිට හරිම අලුත් නමක් ඒක. ක්විනින් කියන ඖෂධ නිෂ්පාදනය කරන්න ඔය විදේශ රටවල තිබ්බ ඒ කාලේ තිබ්බ මැලේරියා වගේ සමහර වසංගත රෝග වලට යොදා ගන්න ඖෂධයක්. ක්විනින් කියන ඖෂධය නිෂ්පාදනය කරන තමයි මේ සින්කෝන යොදාගන්නේ. සින්කෝන වල තිබ්බ ඉල්ලුම අඩු වුණා හේතුව අර බෙහෙතක් හදන්න විතරනේ ගන්නේ. ඒතකොට ලංකාවේ විශාල ප්‍රදේශයක වගා කරලා බෙහෙතක් හදන්න භෝගයක් ඒක සාර්ථක වෙන්නේ නැති නිසා දැන් යම් කාලයක් යනකොට තීරණය කරා සින්කෝනත් හරියන්නේ නැහැ කියලා. ඊට පස්සේ ජේම්ස් ටේලර් තමයි
ලංකාවට 1852 ආවේ ප්‍රශාන්තය අවුරුදු 17ක පොඩි කොල්ලෙක් වෙයි. දැන් ජේම්ස් ටේලර් කල්පනා කරා මේ පැත්තේ උෂ්ණත්වයත් තේ ගහක් හැදෙන්න බලපාන දෙයක්. උදාහරණයක් මේ පැත්තේ වර්ෂාපතනය ගත්තහම මිලිමීටර 1450ක විතර ඉඳන් 5500ක් විතර වර්ෂාපතනයක් තියෙනවා. ඉතින් වර්ෂාපතනය තේ වලට ඉතාමත් හොඳයි. ඒත් එක්ක මේ බෑවුම් සහිත පරිසරයේ තේ ගස් අතරේ තව ගස් හදා ගන්න පුළුවන්. දැන් ඔබ මේ පරිසරය දැක්කහම පේනවාට අශාන්ති දැන් තේ ගස් තියෙනවා. ඒ අතරේ තවත් ගස් හදලා තියෙනවා. ඒ සමහර තැන්වල පොඩි හෙවණක් ඕන. ඒ නිසා ජේම්ස් ටේලර් කල්පනා කරා මේ පැත්තේ තේ හදන්න හොඳයි කියලා 1852 දී විතර මහනුවර හේවා හැට ලූල් කඳුර කියන වතුයාය තමයි පළවෙනි තේ ගහ හදලා අධ්‍යයනය කරේ. හැබැයි ඒ ලංකාවේ තේ හදපු පළමු වතාව නෙවෙයි. 1839 දී මැකන්සි කියන ආණ්ඩුකාරවරයා කාලේ එයා චීනෙන් තමයි ඒ කාලේ තේ වලට ජනප්‍රිය චීනෙන් තේ ගස් ගෙනල්ලා ලංකාවේ වගා කරා. දැන් නුවරඑළිය රාජකීය මාලිගා උද්‍යානය, හග්ගල උද්භිත උද්‍යානය සහ මේ පේරාදෙණිය උද්භිත උද්‍යානය වගා කරලා දැනටත් අපි හග්ගල උද්භිත උද්‍යානයටයි පේරාදෙණිය උද්භිත උද්‍යානයට ගියොත් ඒ අර මුල්ම කාලේ වගා කරපු තේ ගස් දැක බලා ගන්න පුළුවන්. එතන මේ තේ ගහත් එක්ක ලොකු වැඩ කොටසක් තියෙනවා. දැන් ප්‍රශාන්ති දැන් ඔය තේ ගහ දැන් ඔබට පේනවා මේ ගහ කප්පාදු කරන්න ඕනේ. ඒ කියන්නේ මේ ගහ යම් මට්ටමකට උස ගියොත් අපි බලාපොරොත්තු වෙන තේ දැල්ල කඩා ගන්න බෑ. කියන්නේ තේ කොලේ නෙමෙයිනේ කඩන්නේ තේ දැල්ල. ඒ තේ දලු නැවත මතුවෙන තේ ගහ කප්පාදු කරන්න. එතකොට මේ යායක තියෙන තේ ගස් කපන්න සේවකයන් විශාල ප්‍රමාණයක් ඕන. ඒත් එක තේ ගහත් එක්ක කාණු පද්ධතියක් සකස් කරන්න ඕන. පස්සක සීම් කාර්ය කරන්න ඕන. එතකොට මේ ගස් කාලයත් එක්ක කල්ලි අරගෙන ඉවත් කරන්න සිද්ධ වෙනකොට අලුත් පැල සූදානම් කරන පිරිසක් ඕන තවන් දාලා. විශාල මිනිශ්‍රමයක් අවශ්‍ය වෙනවා නේද? මිනිශ්‍රමයක් ඕන. එතකොට ඇත්තටම දැන් සාමාන්‍යයෙන් අර පොඩි ප්‍රදේශයක තියෙන වගාවක් නෙවෙයිනේ මේක. කඳුකරයක් පුරා ව්‍යාප්ත වෙලා තියෙන වගාවක්. ඒ නිසා මේ ආණ්ඩුකාරවරු තීරණය කරා මේකට දකුණු ඉන්දියාවෙන් ශ්‍රමිකයන් ගෙන්නන්න ඕන කියලා. එතකොට සාමාන්‍යයෙන් දැන්ට අවුරුදු 140ක වගේ ඉතිහාසයකට පෙර දකුණු ඉන්දියාවේ ශ්‍රමිකයන් මෙහෙට ගේන්න පටන් ගත්තා. අන්න එහෙම ශ්‍රමිකයන් ලංකාවට ඇවිල්ලා වතුකරය ආශ්‍රිත වෙනම ඔවුන්ගේ සංස්කෘතියක් නිර්මාණය වුණා. ඒ සංස්කෘතිය හැබැයි ලංකාවේ සංස්කෘතියත් එක්ක ගැටෙන වෙනස් සංස්කෘතියක් නෙමෙයි. හේතුව ඔවුනුත් ඉන්දු ආර්ය ශිෂ්ටාචාර වලින් පැවතෙන පිරිසක් වීම නිසා. එතකොට අද වෙනකොට ඔවුන්ගේ අනන්‍ය සංස්කෘතික ලක්ෂණ බිහි කරමින් වතුවල වැඩ කටයුතු කරගෙන යනවා. ඒතර ඇත්තටම මේ තේ දළු නෙලන ළඳ අපි හැමෝටම හරි හුරු පුරුදු කෙනෙක්. උඩරට කඳුකර සිරියා පරදන රූබර මුහුණ ඇගේ නේ රත් ඇඟිලි මුසුකොට මදහස නංවන තේ දළු නෙලන ළඳ අපි දන්න කොටසක්. එතකොට මේ පරිසරය ඉතාමත් සුන්දර දසුන් මවන පරිසරයක්. අපිට තව ටිකකින් තේ දළු නෙලන ළඳුන් දකින්න පුළුවන්. ඉතින් මේ තේ ගහ සම්බන්ධ ඉතිහාසයෙන් ওই කතාව පටන් ගත්තොත් හොඳයි කියලා හිතුන නිසා තමයි ওই ටික මම දැන් කිව්වේ. තේ වගාව කියපු පමණින් අපිට මතක් වන්නේ කඳුකරය, මධ්‍යම කඳුකරය සහ කඳු ආශ්‍රිත ප්‍රදේශ. ඔබ කල්පනා කරනවද ඇයි මේ තේ වගාව කඳුකරය ව්‍යාප්ත වුණේ කියලා? ඒ ගැනත් මම හොයාගත්තා. බලමු අපි. එදදා 815 බ්‍රිතාන්‍යයන් ශ්‍රී ලංකාව යටත් කරගත්තයන් පස්සේ ඒගොල්ලෝ තේරුම් ගන්නවා ලංකාවේ තියෙන භූෂමතාවයත් දේශගුණයත් ඒ කාලේ ප්‍රචලිත වෙච්ච තේ ස්කෝපි වගේ වාණිජ්‍ය වගාවන් වලට ඉතාමත් සුදුසුයි කියලා. ඉතින් මුලින්ම ඒ කාලේ ප්‍රචලිතම වුණු කෝපි වගාව ලංකාවේ වාණිජ්‍ය භෝගයක් විදිහට වගා කරන්න පටන් ගන්නවා. නමුත් 1870 දී මේ බ්‍රිතාන්‍ය වැවිලිකරුවන්ට ඉතාමත් දරුණු දිලීර රෝගයකට මේ කෝපි වගාව ලක්වනවා. මේ වෙනකොට 1867 වෙනකොට ජේම්ස් ටේලර් ඉතාමත් සාර්ථකව වාණිජමය තේ වගාවක් පවත්වාගෙන යනවා නුවර හේවා හැට ලූල් කඳුර කියන වතුයාය නමින්. ඉතින් 1870 දී මේ විනාශ වෙන කෝපි වගාව ජේම්ස් ටේලර් කියන වැවිලිකරුවා අනුගමනය කරමින් අනිකුත් කෝපි වැවිලිකරුවන් ලංකාව තුළ තේ වගාකරුවන් බවට පත් වෙනවා. මේ කාලය වෙන විට එංගලන්තය තුළ ප්‍රචලිත වෙලා තිබුණේ ඉන්දියානු සහ චීන තේ. නමුත් සර් තෝමස් ජේ ලිප්ටන් කියන තේ වෙළෙන්දා ලංකාවේ තේවල රසය හඳුනා ගන්න. ඔහු තම නිෂ්පාදනයන් වලට සිලෝන් ටී වෙතරක් පාවිච්චි කරන්න වග බලා ගන්න. ඉතින් ඔහු මේ කොච්චර දුරකට සිලෝන් ටී රසයට වහ වැටුණාද කිව්වොත් ඔහු ලංකාවේ තේ වතු මිලදී ගන්න බලාපොරොත්තු වෙන 1890 දී ලංකාවට පැමිණෙනවා. ඔහු ඒ කාලේ දිඹුල
නැත්නම් වර්තමානයේ හැටන් කියන ප්‍රදේශවල තේවතුත් හපුතලේ ප්‍රදේශයේ තේවතුත් මිලදී ගන්නවා. ඉතින් ඔහු මෙම හපුතලේ ප්‍රදේශයේ මිලදී ගන්න තේවත්ත තුළින් තම නිෂ්පාදන ලෝකේ පුරා ව්‍යාප්ත කිරීමට කටයුතු කරනවා. ඒ වගේම ඔහු බ්‍රිතාන්‍ය රජපෞල ඇතුළු යුරෝපයේ රජපෞල් කීපයකටම තම සන්නාමය යටතේ සිලෝන් ටී බෙදා හැරීම සිදු කරනු ලබනවා. ඉතින් මේ හපුතලේ මේ තියෙන තේවත්තේ තමයි සුප්‍රසිද්ධ ලිප්ටන් සීට් කියන ස්ථානයේ පිහිටා තියෙන්නේ. සර් තෝමස් ජේ ලිප්ටන් තමන්ගේ විවේක කාලය ගත කරන්න ප්‍රියතම ස්ථානයේ විදිහට මේ තෝරගත්තේ අද සුවිශේෂී සංචාරක ආකර්ෂණයක් බවට පත් වෙලා තියෙන ඒ ලිප්ටන් සීට් කියන තැන. අදටත් ලිප්ටන් වටරවුම කියලා ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ සර් තෝමස් ලිප්ටන් තමන්ගේ කාර්යාලය සහ තමන්ගේ සැකසුම් කර්මාන්ත ශාලාව පවත්වාගෙන ගිය ඒ ස්ථානයයි. හාත්පසින් මට ඉවසන්න බැරි තරම් ප්‍රසන්න සුවඳක් එනවා. අවුරුදු කැවිලි හැදෙනවා. ඔබ දන්නවනේ අලුත් අවුරුද්ද කියපු පමණින් අපට මතක් වෙන්නේ අවුරුදු කැවිලි. සිංහල ගෙවල් වල විතරක් නෙමෙයි දමිළ ගෙවල් වලත් අලුත් අවුරුද්ද වෙනුවෙන් රසවත් කැවිලි පිළියෙල වෙනවා. බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා. අතිරස. දැක්කමත් ආස හිතෙනවා. විශේෂත්වය තමයි ඔබට හිතා ගන්න පුළුවන් ඔබ දැනන් හිටියද මේ දමිළ සංස්කෘතිය තුලත් කැවුම් හදනවා කියලා අලුත් අවුරුද්දට. දැනන් හිටියේ නෑ නේද? ඒක මමත් නොදැන හිටපු කාරණාවක්. හැබැයි මේ දමිළ සංස්කෘතිය තුල මේ සංස්කෘතිය තුල අලුත් අවුරුදු කෑම මේසයට පැණි රස කෑම විතරක් නෙවෙයි තියන්නේ. ඒගොල්ලෝ මුරුක්කු වගේ ටිකක් මිරිස් රහට හුරු කෑම වර්ගත් අලුත් අවුරුදු කෑම මේසයට එකතු කරනවා. පුෂ්පකාන්ති මාත් උදව් කරන්නද? මේ කැවිලි හදන එක එහෙම ලේසියෙන් පහසුවෙන් කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. මේක ටිකක් පුහුණුවකින් පස්සේ කරන්න ඕන වැඩක්. වැඩිපුරම අවුරුද්දට හදන රස කැවිලි කන්න ආස හිතෙන්නේ අවුරුදු කෑම මේසේදී නෙවෙයි. අපිට ඒ රස කැවිලි වැඩිපුරම කන්න ආස හිතෙන්නේ ඒ කැවිලි හදන වෙලාවට උණුවෙන්. උණුවෙන් කැවිලි කන්න කොහොමද සීනි නැති ප්‍රණීත තේ කෝප්පයක් තිබ්බනම්. ඇහුවමත් ආස හිතෙනවා නේද? ලෝකයේ රටවල් 100කට වැඩි ප්‍රමාණයක් තේ පරිභෝජනය කරනවා. තේ නිෂ්පාදනය කරන්නේ රටවල් 50ක් වගේ ප්‍රමාණයක්. මේ රටවල් 50 ඇතුළනුත් ශ්‍රී ලංකාව කියන්නේ ලෝකයේ උසස්ම ගණේ තේ නිෂ්පාදනය කරන රටක් හැටියට ලෝකේ ප්‍රචලිත වෙලා තියෙනවා. සිලෝන් ටී කියන නාමය ඔබ දන්නවනේ. අපි සමරන්නේ තේ යායේ අවුරුද්ද. අපි ඉන්නේ හරිතවන් තේ යායක් මැද. ඔබ දන්නවද මේ සිලෝන් ටී උසස්ම ගණේ ලෝකේ උසස්ම ගණේ තේ නිෂ්පාදනය වෙන්නේ කොහොමද කියලා. දැන් අපි ඔබට පෙන්වන්නේ සිලෝන් ටී නිෂ්පාදනයේ විවිධ පියවර. අපි දැකලා තියෙනවා තේදළු නෙලනවා. ඒ නෙලපු තේදළු ටික කර්මාන්තශාලාවට අරන් යනවා. ඉතින් මේ තේදළු ටික කර්මාන්තශාලාවට අරන් ගිහිල්ලා ඊළඟට අපි මේ තේදළු වල තියෙන ජලය ඉවත් කරනවා. හරි අඩක් පමණ තේදළු වල ජලය ඉවත් කරාන් පස්සේ අපි මේ තේදළු ඇඹරීමේ ක්‍රියාවලියකට ලක් කරනවා. අපි රෝලර් එකක සාම්ප්‍රදායික ක්‍රමයේදී මේ රෝලර් එක තේදළු ටික ඇඹරීමට ලක් කරලා කුඩා කැබලි බවට පත් කරගන්නවා.
මේ කුඩා කැබලි බවට පත් කරපු තියදළු ඊළඟට අපි කහට පිපීමේ ක්‍රියාවලියකට ලක් කරනවා. මේ කහට පිපීමේ තුලින් තමයි තේවලට අවශ්‍ය සුවඳ, පාට, රසය අපේ තේ කෝප්පෙට එන්නේ. ඒ වගේම ග්‍රීන් ටී නිෂ්පාදනයේදී මේ කහට පිපීමේ ක්‍රියාවලිය සිදුවන්නේ නැහැ. මේ කුඩා කැබලි බවට පත් කරලා ඒ කහට පිපීමේ ක්‍රියාවලියෙන් අනතුරුව අපි කෙලින්ම මේ කුඩා කැබලි බවට පත්වෙච්ච තේදළු ටික විශේෂිත ක්‍රමයකට සැකසු උඳුනක ෆයරින් කරනවා. අපි ෆයරින් කිරීම තුළින් මේ තේදල්ලේ ගුණාත්මක භාවයට කිසිම හානියක් නොවෙන්න වග බලා ගන්නවා. මෙන්න මේ වගේ සාම්ප්‍රදායික වූ සුවිශේෂී වූ නිෂ්පාදන ක්‍රියාවලියකින් පසුව තමයි තේ කර්මාන්ත ශාලා තමන්ගේ තේ නිෂ්පාදන කොළඹ තේ වෙන්දේ සිට ඉදිරිපත් කරනු ලබන්නේ. තේයයි අවුරුද්ද ඔබ වෙත ගෙන එන්නේ නව ලිප්ටන් සිලොන්ටා මිහිරෙන් නැරඹෙන තේ රසය. හරිම ලස්සනයි නේද? මේ සීරුවට මවන කෝලම් රටා දිහා බලන් ඉන්න හරි ආස හිතෙනවා. හරීෂා, සුවිනීතා, එතකොට සංජීවනී එකතු වෙලා මේ අපූර්ව කෝලම් රටාවක් මවනවා. කතා කරමුද අපි? සුවිනීතා, කාගෙන්ද ඉගෙන ගත්තේ? අම්මා ටීච් කරා. මොන වගේ පාටවලද පාවිච්චි කරන්න පුළුවන් මේ කෝලම් රටා වලට? මොනවට අපේ කැමතිට පාවිච්චි කරන්න පුළුවන්. අපි මේ යූස් කරේ කොළ පාට, රෝස පාට, නිල් පාට, ඩම් පාට, තැඹිලි පාට. මටත් ඉගෙන ගන්න පුළුවන්ද? පුළුවන්. මෙච්චර ලස්සනට තිබුණාට මේ කෝලම් රටා මවන එක ඒ තරම් ලේසි වැඩක් නෙමෙයි. සීරුවෙන් කරන්න ඕන වැඩක්. හින්දු කල්චර් එකේ කෝලම් ඇක්ටිවිටි එක අපිට අනිවාර්යයෙන්ම ෆලෝ අප් කරන්න ඕන ඇක්ටිවිටි එකක්. වෙඩින් රිචුවල්ස්, කෝවිල් රිචුවල්ස්, ෆෙස්ටිවල්ස් එම දෙකෙන්ම අපි කෝලම් ඇක්ටිවිටි එක ෆලෝ අප් කරනවා. කෝලම් දානවා කියන්නේ අපි ලස්සනට විතරක් නෙවෙයි අපේ ලයිෆ් එකටත් කෝලම් දාන්න ඇක්ටිවිටි එකටත් ලොකු සම්බන්ධතාවයක් තියෙනවා. ඒ කියන්නේ අපි පොළවට රෙස්පෙක්ට් කරන්න ඇක්ටිවිටි එක තමයි ඒ කෝලම් දාන්න එක ගැන. ඉර පායන්න කලින් අපි නැගිටිලා ගොම වතුරෙන් මිදුල හොදලා ඊට පස්සේ තමයි අපි කෝලම් දාන්නේ. ඒ ගොම වතුර අපි හියන්න එකේ හේතුව නෙගටිව් වයිබ්ස් ඔක්කොම ඒකෙන් මේ ඇන්ටිබයොටික් නැති කරන්න එකක් තමයි ඒ ගොම වතුර හියන්න එක අපි. ඒ මදිවට කෝලම් දාන්න ඇක්ටිවිටි එක අපි ෆලෝ අප් කරන්නේ ගෙදරට ඒක හොඳ සිරියාව දෙයක් අපිට ගේනවා. අපි කෝලම් දාන්න එකේ ඒ අනිවාර්යයෙන් මේ ඇක්ටිවිටි එක ෆලෝ අප් කරන්නේ අපි කෝලම් දාන්න එකේ මේ ලොකු පිනක් ලබා ගන්නවා. ඒකට හේතුව අපි කෝලම් දාන්නේ සුදු කැකුළු පිටි වලින් තමයි කෝලම දාන්නේ. ඒ කෝලම සුදු කැකුළු පිටි වලින් දානකොට පොඩි සත්තුන්ට ඒක ආහාරයක් වෙනවා. එහෙනම් ඒක අපිට ලොකු පිනක් ලබා ගන්න හේතු වෙනවා. කෝලම් දාන්න එකේ සයන්ටිෆිකල් සයිඩ් එකේ අපිට ඩෙවලොප්මන්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ ඒ ඩේ එක ස්ටාර්ට් කරනකොටම කලින් නැගිටින්න එක අපි ඒ ෆුල් ඩේම අපි ඇක්ටිව් එකේ වැඩ කරන්න පුළුවන් වෙනවා. ආයේ අපි ඕනම දේ මතක් කරන්න ඒ කෝලම් දාන්න එකෙන් අපිට ඩෙවලොප්මන්ට් වෙනවා. ආයේ නොලෙජ් ඩෙවලොප්මන්ට් එක ඇති වෙනවා. කම්මැලිකම නැති වෙනවා. ඒ වගේ ගොඩක් දේ සයන්ටිෆිකල් සයිඩ් එකෙත් අපිට කෝලම් දාන්න එකේ ඩෙවලොප් වෙනවා.
මේ අලංකාර කෝලම් රටාව මවල අවසන්. මේ තරම් බැලූ බැල්මට ලස්සනට පෙනුනට මේ කෝලම් රටාව මේ විදිහට පිළිවෙලට හදන එක ඒ තරම් පහසු වැඩක් නෙමෙයි. හරිම සීරුවෙන් කළ යුතු වැඩක්. හරියට අපි බොන තේ කෝප්පේ රස, තත්ත්වය, ගුණාත්මක භාවය පවත්වා ගන්නවා වගේ. මීට කලින් අප ඔබට පෙන්වුවේ තේ නිෂ්පාදන ක්‍රියාවලියේ විවිධ පියවර. තේ නිෂ්පාදකීන් Tamanගේ තේවල ගුණාත්මක භාවය, ප්‍රමිතිය පවත්වා ගැනීම පිළිබඳව අතිශයින් සැලකිලිමත් වෙනවා. දැන් අප ඔබට පෙන්වන්නේ තේවල තත්ත්වය පාලනය කරන ආකාරය ගැන. එහෙම නැත්නම් ගුණාත්මක භාවය පවත්වා ගන්න ආකාරය ගැන. Lot number 1, G4, L brown, and lot number 2, E5, with aroma, and lot number 3, E5, 102 tip. වෙන්දේ සිටින තේ තොග වලින් හොඳම තේ තෝරා ගැනීමට අපි ගොඩාක් සැලකිලිමත්. Lot number 4, E5, 102 tip. මහත්මා ගාන්ධිතුමන් කියා තිබෙනවා ඕනෑම ජාතියක සංස්කෘතිය ජීවත් වෙන්නේ එම ජාතියට අයත් ජනතාවගේ හදවත් තුළ බව. යම් ප්‍රජාවකට ඒ අයටම ආවේනික වූ ඇදහිලි, විශ්වාස, සිරිත් හා බැඳුණු සංස්කෘතියක් තිබෙනවා. දැන් අපි ඉන්නේ කෝවිලක. මේ තේ කර්මාන්තයේ ආශ්‍රිතව ජීවිකාව සලසා ගන්නා ජනතාවගේ ජීවිත හා බැඳුණු ස්ථානයක් තමයි කෝවිල කියලා කියන්නේ. මෙයා නිතර කෝවිලට එනවා. උපතේ සිට අවසන් සුසුම දක්වා ජීවිතයේ සුවිශේෂී සන්ධස්ථානවලදී වන්දනාමාන කරන්න, ආශිර්වාද ලබා ගන්න මේ උදවිය කෝවිලට එනවා. විශේෂයෙන්ම ඔබට මතක් කරන්න ඕනේ අලුත් අවුරුද්ද උදා වෙන්න කලින් සහ අලුත් අවුරුද්ද උදා වූ අයින් අනතුරුව මේ අය අනිවාර්යෙන්ම කෝවිලට ඇවිත් වන්දනාමාන කරනවා. අද අපි ඉන්නේ මනරම්, සිතුවම්, කැටයම්, මූර්ති ආදී කලා නිර්මාණ වලින් පිරුණු ඊටාම අලංකාර කෝවිල.
அனைவருக்கும் வணக்கம். எல்லாம் வல்ல கதிர்வேலாயுத பெருமானுடைய திருக்கமல பாதங்களை பணிந்து සෝභකිරද බැලට සෝභකිරට නවවසර සිංහල වගේම හින්දු ජනතාවත් සමරනවා. හින්දු ජනතාව අවුරුදු දිනට පෙරදිනේ කෝවිලට පැමිණෙනවා. පරම්පරාවෙන් පරම්පරාවට පැමිණි සිරිත් අනුව ඔවුන් ජීවිතයේ විශේෂ අවස්ථාවලදී கோவிலிட்ட පැමිණ ආශිර්වාද ලබා ගන්නවා. ஆலயத்துக்கு வருகை தந்து ஆலயத்திலே மறித்து நீர் සංස්කෘතියකට ඒ සංස්කෘතිය පවතින කලාපයේ අනිකුත් සංස්කෘතීන්ගෙන් 100% පරිවර්ණය වෙලා පවතින හැකියාවක් නැහැ. සංස්කෘතිය කියන්නේ උදෑංග කාලයත් එක්ක විවිධාකාරයේ වෙනස්කම් වලට භාජනය වෙන දෙයක්. නමුත් මේ දමිළ ප්‍රජාවේ සැරසිලි කිරීමේ ක්‍රමය ඒගොල්ලන්ගේ සුවිශේෂී අවස්ථාවලදී සැරසිලි කරන ආකාරයේ වෙනසක් සිද්ධ වෙලා නැහැ. තවමත් මේ ස්වභාවික අමුද්‍රව්‍ය තමයි යොදාගන්නේ. ඒ මොකද? ඇත්තරම ප්‍රශාන්ති හරි දැන් සංස්කෘතිය කියන එක කාලෙත් එක්ක වෙනස් වුනේ නැත්නම් ඒ සංස්කෘතියේ පැවැත්මක් නැහැ. හැබැයි ඒ වෙනස් වීමත් එක්ක ඒ සංස්කෘතිය හා බැඳුණු පොදු කරුණු ටික පවත්වාගෙන ඉන්න සිද්ධ වෙන හේතුව මතු පරපුරට සංස්කෘතිය දායාද වෙන්නේ එතනින්. හේතුව දැන් මේ සැරසිලි ක්‍රම කුඩා දරුවෝ දැක්කහම ඔවුන් අනාගතේ වැඩිහිටියෝ බවට පත් වුණාම ඔවුන් සරසන්නේ මේ විදියට. එතකොට මේ ඇයි මේ ස්වභාවික දේවල් භාවිත කරන්නේ සහ මේ භාවිත කිරීමේ අරමුණ මොනවද? දැන් ඔබ දකින්න ඇති සැරසිලි වලදී කෙහෙල් ගස් දෙකක් බඳිනවා. බොහෝ දුරට දැන් වෙනත් උත්සව ගත්තාම හින්දු අයගේ කෙහෙල් ගස් වල දෙපැත්තේ කෙහෙල් කැන් දෙකත් එක්කම තමයි කෙහෙල් ගස් දෙක බඳින්නේ. ඒ කෙහෙල් ගහ යොදාගන්නේ ඇයි? ඊළඟට ඔබ දැකලා ඇති උත්සවවල උග්ගස් බඳිනවා. අවුරුදු උත්සවයේදී නම් උග්ගස් බඳින්නේ නැහැ. නමුත් උග්ගස් බැඳීමක් සිද්ධ වෙනවා. එතකොට අඹ කොළ එල්ලනවා. එතකොට ගොක්කොළ වලින් සැරසිල්ලක් එල්ලනවා. මේ හැම දෙයකටම හේතුවක් තියෙනවා. දැන් මම කියන්නම් කෙහෙල් ගස් යොදාගන්නේ කියන කතාව. දැන් බුද්ධදාස රජතුමා රචනා කරපු සාරාර්ථ සංග්‍රහයේ තියෙනවා කෙහෙල් ගහේ ගුණ. කියන්නේ කෙහෙල් ගහේ කිසිම කොටසකින් ප්‍රයෝජනයක් අපි පොල් ගහක කප්පරක කියනවා වගේ කෙහෙල් ගහේ කිසිම හැම කොටසකම ගුණයක් දෙන. එතුමා වෛද්‍යවරයෙක් විදිහට ප්‍රසිද්ධ අපේ ඉතිහාසයේ රාජාවලී. එතුමා කෙහෙල් ගහේ හැම දෙයකින්ම බෙහෙත් කරන්න අවශ්‍ය දේවල් අරගෙන දෙනවා. ඒතකොට මේ කෙහෙල් ගහ බැඳීම හරහා මුලින්ම සංකේතවත් කරන්නේ ඔවුන් මේ අවුරුද්ද පුරාවටම නිරෝගීව වාසය කරනවා කියන එක. එතකොට තමන්ගේ දරුවන්ට ආරෝග්‍ය සම්පන්න පරිසරයක් උදා කරලා දෙනවා කියන එක තමයි නිවසක යොදාගෙන හුදු අලංකරණයෙන් පමණක් නෙමෙයි. අලංකරණය කරනවා නම් ඊට වඩා වෙනස් ලස්සන ගස් තියෙනවා. නමුත් ඒ අලංකරණයත් එක්ක උන් අරමුණක් මිශ්‍ර කරගෙන තියෙනවා. ඒතර කේල් ගහ ගැන කතා කරනකොට කේල් ගහ කියන්නේ මේ ගසක් නෙමෙයි. කේල් ගහේ මේ කඳේ තියෙන පොතු කොටස් ගලවලා ගන්න පුළුවන්. කේල් ගහ කියන්නේ පඳුරු විශේෂයක්. ඒ කේල් පඳුරු ඒ කට්ටිය යොදා ගැනීම හරහා ජලයට අධිපති කේල් ගහේ ජලයේ අධික ප්‍රදේශවල වෙන ශාකයක්. ඒ ජලයේ අධිපති දෙවියන්ගේ ආශිර්වාදය ලබා ගන්න. එතකොට අපිට අවුරුද්ද පුරාම ශාස්ත්‍රීයත්වයේ උදා වෙන්න කියන එක අර කේල් කැනත් එක්ක සහ කේල් ගහෙන් ප්‍රාර්ථනා කරනවා. අනිත් එක උග්ගස් බැඳීම. දැන් උග්ගස කියන කාරණාව දැන් අපි උදායිකා විමාන වස්තුවට ගියොත් එහෙම උග්ගසක දියර පූජා කරලා ඉරහඳ ලබා ගන්න තරම් පින් ලැබිලා තියෙනවා. එතකොට අපි සිහලවත්තු කතාවලට ගියොත් එහෙම ධාර්මික රජතුමා කියලා ඒක අනුමාත්‍රකාවක් ඇරෙත් සිහලවත්තු වල තියෙනවා. කාශ්‍යප රජතුමා කල්පනා කරන වෙලාවක මගේ රටවැසියන් ප්‍රීතියෙන්ද කියලා බලන්න කියලා. කාශ්‍යප රජතුමා වෙස්වලාගෙන යනවා ගෙදරකට. යනකොට ඒ ගෙදර ඉන්න අම්මට දෙන්න තිබ්බේ උග්ගහක් මිරිකලා ඒ යුෂ ටිකක් විතරයි. කාශ්‍යප රජතුමා වෙන ගෙවල් වලට ගියේ නෑ.
එතනින් තීරණය කරනවා ගෙවල් වල රස මසවුලු තියෙන ගමක් මේක කියලා. හේතුව ඒ තරම් ප්‍රණීත ආහාරයක් උග්ගස් කියන. ඒතකොට උග්ගස් ගෙදරක දෙපැත්තේ බැඳීම හරහා වුන් බලාපොරොත්තු වෙනවා රසවත් අවුරුද්දක්, රස පිරුණු අවුරුද්දක්, කිසි ගෙදරක දුකක් නැති, ප්‍රශ්න නැති, වේදනා නැති රසවත් අවුරුද්දක් ප්‍රාර්ථනා කරන්න ඕනේ කියලා වුන් උත්සාහ කරනවා. එතකොට අඹ කොළේ හරහා ඔබ හොඳින්ම දන්නවා දේව කතා සාහිත්‍යක අපිට තියෙනවා අඹෙන් උපන් පත්තිනි, අඹපාලි කියන ඔය කතන්දරත් එක්ක මේ අඹගසත් එක්ක බැඳුණු සාහිත්‍යයක්, සංස්කෘතියක් අපිට තියෙනවා. එතකොට ඒ අඹගහ බෙදීම හරහා පත්තිනි දෙවියන්ගේ ආශිර්වාදය ලබා ගන්න උත්සාහ කරනවා. අනිත් එක ප්‍රශාන්ති දැන් මේ හින්දු අය හින්දු සහ හින්දු ආර්ය පොදුවේ අපි සිංහල දෙමළ අලුත් අවුරුද්ද කියලා කියන්නේ හේතුව මේ දෙගොල්ලම සූර්ය මංගල්‍ය තමයි සමරන්නේ. මේ දෙගොල්ලන්ගේම දැන් අපේ උදාහරණයක් විදිහට අපේ පංචාංගලිත ඕන් කියන්නේ පංචාංගම්. ඒතර ඒ දෙකේම අපේ ජ්‍යොතිෂ්‍ය කරුණු හදනකොට ඉර හඳ තමයි මුල් වෙන්නේ. දැන් උදාහරණයක් විදිහට අපේ ජ්‍යොතිෂයේ කේන්ද්‍රයේ ප්‍රධානම පුද්ගලයා වඩපත් වෙන්නේ චන්ද්‍රයා. චන්ද්‍රයා මත පදනම්ම තමයි ජ්‍යොතිෂ නිර්මාණය වෙන්නේ. ඔවුන්ගේ කේන්ද්‍රයේ ප්‍රධාන පුරුක වඩපත් වෙන්නේ චන්ද්‍රයා. ඒතර ඔවුන්ගේ අවුරුදු උදාව, ඔවුන් වැඩ කටයුතුකදී වන්දනාව හිරු දෙවියන්. අපිත් උදයට පායන හිරු දෙවියන්ටයි අපිත් එහෙම අපේ සංස්කෘතියේ ඒ හිර වන්දනාව තියෙන, සූර්ය වන්දනාව තියෙනවා. ඒ නිසා මේ සංස්කෘතියේ අපි දැන් මම කියන හැටි දැන් අපි වර්තමානයේ දැක්කට Hindu නිවෙස්වල මේ අලංකරණයන් අතීතයේ බෞද්ධ නිවෙස්වල සිංහල සමාජයේ මේව තිබිලක් තියෙනවා. දැන් මම හොඳ උදාහරණයක් කියන්නම්. සද්ධර්ම අලංකාරයේ සාලි රාජවස්තුව අධ්‍යයනය කරොත් සාලි රාජවස්තුව කියන ප්‍රශාන්ති දුටුගැමුණු රජතුමාගේ පුතාගේ කතාව. සාලිමාලා ප්‍රේම කතාව අපි හැමෝම දන්න එකක් නේ. ඒකෙදි සාලි කුමාරයා පෙර භවයේ තිස්ස කියලා කරණවැමියෙක්. එතකොට ඔහු හීනෙන් දකිනවා මේ තමන්ගේ ගෙදරට ගිනි ජාලා 5ක් එනවා. පහවදා ඔහු තීරණය කරනවා මගේ ගෙදරට හෙට රහතන් වහන්සේලා 5 දෙනෙක් වැඩම කරනවා කියලා. ඊට පස්සේ මේ නැවැ තිස්ස කියන නැවැ පුත්‍රයා මොකද කරන්නේ? තමන්ගේ ගේ සරසනවා කෙසෙල් ගස් තොරණකින්. ඒ කියන්නේ මේ අපි දකින්න තොරණ කෙසෙල් ගස් තොරණකින්. එතකොට අපි ගුත්තිල කාව්‍ය ගත්තොත් එහෙම. සදවා සුදු වැලි පිවිතුරු, තබවා රන් දද පියකරු, සිටුවා දොර දොර රඹතුරු, තබවා පුන් කුඹ විසිතුරු. ගුත්තිල කාව්‍ය උදේනිපුර වර්ණනාවේ කවියක් ප්‍රශාන්ති. ඒ උදේනිපුර වර්ණනාවේදී මේ උදේනිපුර සරසලා තිබ්බ විදිය මේ කියන්නේ. පුන් කුඹ විසිතුරු. අපි දැක්ක නේද මේ පුන් කලසක් තියලා කලයක් තියලා කලයේ උඩ පොල් ගෙඩියක් තියලා අඹ කොළ වලින් ඒක ආවරණය කරලා හරි ලස්සන හදලා තිබ්බ පුන් කලස. ඒ පුන් කලස කියන්නේ ශාස්ත්‍රීයකත්වය. ඒ කියන්නේ පොල් ගෙඩිය හරහා ඉතා ලෝකේ තියෙන පිරිසිදුම ජලය තියෙන්නේ පොල් ගෙඩිය ඇතුලේ. එතකොට මේ පිරිසිදු ජලය එතකොට අඹ කොළ හරහා දෙවියන්ගේ ආශිර්වාදය, කලයේ ඇතුලේ තියෙන ජලය හරහා අපිට අවුරුද්ද පුරා ශාස්ත්‍රීයකත්වය ප්‍රාර්ථනා කරන පුන් කලස ඉන්දියාවේ ඔය උදේනිපුර සැනකෙළිය තියෙනවා. එතකොට අපි සද්ධර්ම ලංකාරයට ආපුවම සද්ධර්ම ලංකාරයේ ගෙවල් දෙපස අලංකරණය කරන්න පුන් කුමු තියලා තියෙනවා. එතකොට පුන් කලස කියන සංකල්පය දැන් අපි අනුරාධපුර යුගයට පොළොන්නරු යුගයට ගියොත් එහෙම අපිට පැරණි ගොඩනැගිල්ලක් ඇතුළට යනකොට ඔබ දකිනවා සඳකඩ පහන තියෙනවා. ඒත් එක්ක කොරවක් ගල් තියෙනවා. ඒත් එක්ක පුන් කලස් දෙකක් තියෙනවා. ඒකේ පුන් කලස තමයි පුන් කුඹු කියලා කියන්නේ. ඉතින් මේ අපේ සාහිත්‍යයේ මේ අපි වර්තමානයේ කතා කරන සියලුම කාරණා රසවත්ව ප්‍රණීතව පැහැදිලි කරලා තියෙනවා. ඒතකොට මේවා ඇත්තටම පරණ දේවල් නෙමෙයි, අලුත් දේවල් නෙමෙයි. අපේ සංස්කෘතිය එදා ඉඳන් ආපු දේවල් යම් මට්ටමකින් සිංහල සංස්කෘතියේ සිංහල බෞද්ධ සංස්කෘතියේ නිවෙස්වල මේවා ඉවත් වෙලා තිබ්බට මේවා එදා සිට අපේ ලාංකේය ජන සමාජයේ තිබිලා තියෙනවා. එතකොට මේ සූර්ය වන්දනාවත් එක්ක හරි අපූර්වට මේ ස්වභාවිකත්වය එකතු කරගෙන තියෙන මෙහෙමයි. උදැඟ මේ තව සුවිශේෂී දෙයක් තමයි දැන් සැරසිලි සඳහා වර්තමානයේදී බොහොම කෘතිම දේවල් තමයි වැඩිපුර භාවිතා කරන්නේ. නමුත් මේ පිරිස පරිසරයත් එක්ක ස්වභාව ධර්මයත් එක්ක වඩා එකතු වෙන නිසා මේ ස්වභාවික දේවල් පාවිච්චි කරනවා. පරිසරයට හානියක් නැති වෙන්න නේද? අර කවියක තියෙනවා පෙර කල අපේ වැඩිහිටියෝ ගහෙන් වැලෙන් වැඩගත්තෝ දැන් කල අපි දැනමුත්තෝ ඒවා කපා වනසනවෝ කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ වර්තමානයේ මේ ස්වභාවිකත්වය කියන එක සහ පරිසර දූෂණය සම්බන්ධයෙන් අපිට එහෙම තැකීමක් නෑ. අපි අපේ වැඩේ කරගන්න ඕන කියන තැන විතරයි ඉන්නේ. නමුත් අතීතයේ ගැමියෝ නිරන්තරයෙන්ම කල්පනා කරා මට මගේ වැඩේ කරගන්නත් ඕන. ඒ හරහා සතාට සිව්පාට ගහට කොළට පරිසරයට හානියක් වෙයිද කියලාත් කල්පනා කරා. ඒ කියන්නේ ඔවුන් එම් හානියක් වෙනවා නම් සමහරවිට කරේ නෑ. මම උදාහරණයක් කියන්න. හේන් වගාවේදී හේන ගිනි තියන්න කලින් නවදල් හේන හදාගන්න කලින් කෑ ගහනවා හේනින්නේ සත්තු සේරම එලවන්න. අනිත් එක යම් ගහක් කපනවා නම් ඒ කපන ගහ වෙනුවට තව ගහක් හිටවනවා. ඒ කියන්නේ අපේ වැරණ ගස් වලට ආදරය කරලා දැන් අපි උදාහරණයක් ගත්තොත් එහෙම
සමහර රජවරුන්ගේ කාලවල ගස්වල අතු කපන්න එපා. එතකොට ගස් විනාශ කරන්න එපා. ඒ කියන්නේ එහෙම නීති රීති දාලා තිබුණාට වර්තමානයේ මේ කෘත්‍රිම දේවල් යොදාගෙන తాවකාලිකයිනේ. මේ කෘත්‍රිම දේවල් යොදාගෙන බැහැර කිරීමත් එක්ක මොකද වෙන්නේ? බැහැර කිරීමත් එක්ක මොකද වෙන්නේ? අර පරිසරයට හානියක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ පොලිස්ටින් ප්ලාස්ටික් වලින් පරිසරයට විශාල හානියක් සිද්ධ වෙනවා. ඔබ දන්නවා ඒවා දිනාපත් වෙන්න විශාල කාලයක් ගත වෙනවා. හැබැයි මේ ස්වභාවික දේවල් යොදා ගැනීම හරහා ඒ වැඩෙන් පස්සේක පොහොරක් බවට පත් වෙනවා. ගහක් කැටලා දාන්නේ. එතකොට කිසිම වෙලාවක හානියක් ඇති වෙන්නේ නැහැ මේ පරිසරයට. ඒ නිසා ඔවුන් අර ස්වභාවික දේවල් යොදාගන්නේ පරිසරය දැක්කොත් තමන් රැකෙන බව දන්න නිසා. ස්වභාවික දේවල් යොදාගෙන ඊටම අපූර්වට ඔවුන්ගේ නිවෙස් සරසාගෙන තිබෙනවා. හරිම ලස්සනයි. ඇත්තටම මේ සිංහල බෞද්ධ සංස්කෘතිය තුලත් නැවතත් මෙවැනි සංස්කෘතියක් මෙවැනි කලා අංග එකතු වෙනවා නම් හොඳයි කියලා අපට හිතෙනවා. ශාන්ති මේ පොඩි කැලලක් මොන එකතු කරන්නම්. මේ අපේ දැන් පහත රට ප්‍රදේශ සහ උඩර ප්‍රදේශ තියෙන යාග හෝම. ඒතකොට තොවිල් පවිල් ගත්තොත් එහෙම ඒ වයිද අපි ගොක්කොල නිර්මාණ යොදා ගන්නවා. කෙහෙල් කොළ නිර්මාණ යොදා ගන්නවා. අපි දන්නවා යහන සකස් කරන්නේ කෙහෙල් කඳෙන්. එතකොට ඒ කියන්නේ සමහර අපේ දැන් මම කිව්වට අපේ සංස්කෘතිය තිබිලා අමතක වුණා කියලා 100%ක් අමතක කියලා නෑ. යොදාගෙන දැන් තියෙනවා. නමුත් අර ඒ තරම් යොදාගෙන ඉන්නේ. ඒ නිසා මේවා යොදා ගැනීම හොඳයි. ලස්සනයි නේද? කියන්නේ දකින්න කෙනෙකුට දැකුම් කලුයි. ඒතර මිනිස්සුන්ට අර පොඩි ආශාවක් ඇති වෙනවා පරිසරය රැකගන්න. ඒ කියන්නේ ඊළඟ අවුරුද්දේ ගොක්කත්තක් ගන්න පොල් ගහක් තියෙන්න බෑ. හරි හොඳට ඒ නිසා ගොක්කත්ත හරහා නැවුම් බවක් කියලා දෙනවා. ඒක අනිත්‍ය බවකුත් කියලා දෙනවා ගොක්කත්ත හරහා. ඒ කියන්නේ පොඩි ධර්ම කරුණකුත් තියෙන අර හරිනේ කවියක තියෙන්නේ පොල් කොළ වැටෙනකොට ගොක්කත්තු හිනහෙනවා. දවසක ගොක්කතුත් පොල් කොළ වෙනවා. ඒ කියන්නේ මේ ගොක්කත්ත වැඩිම හරහා ගොක්කත්තක් එල්ලීම හරහා යථාර්ථය කියලා දෙන්නත් උත්සාහ කිරීමක් කරනවා මෙතන. අපි මුලින්ම ඔබට කිව්වා මේ තේ යායේ උදවියට අතිශය විචිත්‍ර සංස්කෘතියක් තියෙනවා කියලා. මේ සංස්කෘතියට අපූර්ව කලා නිර්මාණ එකතු වෙනවා. සිතුවම් තියෙනවා, මූර්ති නිර්මාණ තියෙනවා, මේ වගේ සැරසිලි තියෙනවා, විවිධ රසයන් තියෙනවා. ඒ වගේම තමයි අපි බොන තේ කෝප්පයටත් තේ වර්ගවලටත් විවිධ රසයන් තියෙනවා. තේවල විවිධ රසයන් ගැන දැනගන්න කැමති නේද? බලමු අපි දැන් එහෙනම්. ටී ටෙස්ට් කෙනෙක් විදිහට මගේ වගකීම පාරිභෝගිකයාට උසස්ම තේ කොප්පයක් ලබා දෙන එක. Bright and good taste ඒ වෙනුවෙන් මම මගේ අත්දැකීම් සමග මුසු වෙච්ච හැකියාවන් පාවිච්චි කරනවා. තේ කොප්පයකට ජීවය ලබා දෙන කහට රසේ සුවඳ ඒ වගේම පාට ගැන මම ගොඩක් සැලකිලිමත්. බ්ලැක් ටී විතරක් නෙමෙයි නියම ග්‍රීන් ටී රසයත් ඔබ වෙත ලබා දෙන්න අපි බැඳිලා ඉන්නවා. අවුරුද්දෙන් අපි කතා කරන්නේ උදයන්ග දැන් අවුරුදු චාරිත්‍ර වාරිත්‍ර ගැන. සිංහල අලුත් අවුරුද්ද සමරද්දි වගේම මේ දමිළ අලුත් අවුරුද්ද සමරද්දිත් ඒ වගේ චාරිත්‍ර වාරිත්‍ර තියෙනවද නැකත් කටයුතු සිද්ධ කරනවද? ඔව්ට ශාන්ති දැන් අපි අපේ චාරිත්‍ර වාරිත්‍ර අපේ ලිත හදාගන්නේ සූර්ය වර්ෂ ක්‍රමය අනුව ජ්‍යොතිෂ විද්‍යාත්මක පංචාංග ලිත අනුකරණය කරලා ඒ අනුව තමයි අපේ නැකත් හදාගන්නේ. මුලින්ම මේ අපේ ද්‍රවිඩ සහෝදරයනොත් ඔවුන්ගේ පංචාංග ලිත අනුව ඔවුන් හදාගන්න විශේෂ චාරිත්‍ර වාරිත්‍ර කිහිපයක්. එතකොට ඊළඟ එක ශාන්ති දැන් අපේ වගේ අර බොහෝ නොනගතය උදාහරණයක් විතර නොනගතය ඊට පස්සේ ආහාර අනුභවය වැඩ ඇල්ලීම වගේ අර වෙන වෙනම නැකත් බොහෝ ප්‍රමාණයක් යෙදෙන්නේ නැහැ. එකම සුබ හෝරාවක් තියෙනවා. ඒ හෝරාව තුළ ඕනේ වැඩ කටයුතු ටික කරනවා. ඒ චාරිත්‍ර යෙදෙනකොට දැන් සමහර වෙලාවට දැන් ඒ චාරිත්‍ර
අපේ චාරිත්‍ර කියන්නේ සිංහල සංස්කෘතිය තුළ තියෙන චාරිත්‍රවලට අතිශය සමානයි. එහෙම ලොකු වෙනසක් නැහැ. නමුත් වෙනස් වෙන තැන් කිහිපයක් තියෙනවා. දැන් උදාහරණයක් විදියට අලුත් අවුරුද්දේ ගෙදර පොඩි දරුවන්ව එකපාර ඇහැරවලා ඔන්න මේ ලෑස්ති කරලා කෑම මේසෙට ගෙන්න ගන්නෑ. පවුලේ වැඩි හිටියෙක් S2 වහගෙන කුකුඩා දරුවව ඇහැරවලා S2 වහගෙන එක්කන් ගිහිල්ලා පළතුරු රත්තරන් බඩු එතකොට විවිධ ආහාර වර්ග පිරුණු සහ කණ්ණාඩියක් තියෙන භාජනයක් වෙතට තමයි ඉස්සලාම S2 ඇරවන්නේ. ඊළඟට අර පොඩි දරුවගේ අතර කණ්ණාඩියක් දීලා මූණ බලන්න කියනවා. ඒ ඉස්සලාම අවුරුද්දේ මුලින්ම වෙන්නේ ඒ දේ. දැන් මේක ටිකක් මේ වෙනස් විදිහේ අපිට එච්චර පුරුදු නැති චාරිත්‍රයක්. ඇයි එහෙම කරන්නේ? සාමාන්‍යයෙන් මේ ලෝකෙ දැන් Tamanට ආදරේ වැඩිම පුද්ගලයා තමන්නේ. දැන් මට ගැටලුවක් වෙන්න හොඳ නැහැ කියලා මුලින්ම පරිස්සම් වෙන්නේ මමනේ. ඒක කියන්නේ අපේ ආත්මාභිමානය, ආත්මාරක්ෂාව වෙනුවෙන් අපි හැමදේම කරන්නේ. එතකොට ලෝක විශ්වාසවන්තම පුද්ගලයා මම කියන සංකල්පයක් තියෙනවා එතන වුන් තුල. ඕන නිසා ඉස්සෙල්ලාම අවුරුද්දේ අර මුහුණ දෙන්නේ තමන්ටමයි. ඒතර තමන්ගේ අරමුණු ටික, තමන්ගේ ඉලක්ක ටික, තමන්ගේ ජයග්‍රහණ ටික මෙනෙහි කරගන්න තමයි කාලේ තියෙන්නේ. දැන් උදාහරණයක් විදිහට සමහර ආගමික සිද්ධාස්ථානවල සමහර ආගමික මතවාදවල තියෙනවා මේ නිහඬව තමන් පිළිබඳ මෙනෙහි කිරීමේ කාලයක්. ඒතර අන්න ඒ විදිහට ඒ කණ්ණාඩිය දිහා බලලා ඒ කුඩා දරුවන්ට පුළුවන් තමන්ගේ ඉලක්ක ටික, තමන්ගේ වටිනාකම් තමන්ට ඉස්සරහට කරන්නේ මොනවද කියලා පොඩි අභිමානයක් ගන්න තමන් පිළිබඳව. ඒත් එක්කම දැන් අවුරුදු චාරිත්‍ර වාරිත්‍රවල දැන් ඒ දරුවන් උදේ හැරවලා සුපුරුදු විදියට වැඩිහිටියන් අතින් ඔවුන්ට අලුත් ඇඳුම් පැළඳුම් දීලා දැන් එයාලා අලුත් ඇඳුම් ඇඳලා සාමාන්‍යයෙන් ආහාර මේසෙ විවෘත කරනවා. ඒතර වැඩිහිටියන් අතින් කවනවා, කට්ටිය බෙදා හදාගෙන කනවා, පවුල සුවදත්වයේ වර්ධනය වෙනවා, අහල පහල ගෙවල් වල අය නෑගම් වෙනවා. එහෙම ආහාර බෙදාගෙන කෑමේ සම්ප්‍රදායක් තියෙනවා. ඒත් එක්කම ගනුදෙනු කිරීම. ගනුදෙනු කිරීම ඔවුන් කරනවා. ගනුදෙනු කිරීම තුළදී ඔවුන් මුදල් ගනුදෙනුකට එහා ගිහිල්ලා ඔවුන් අර ඇඳුම් පැළඳුම් ගනුදෙනු කර ගැනීමක්, එතකොට තෑගි බෝගු හුවමාරු කර ගැනීමක් ටිකක් ගැඹුරින් ඔවුන් ඒක කරනවා. හේතුව ඔවුන් විශ්වාස කරනවා අවුරුද්දේ සම්පූර්ණ ගනුදෙනු කිරීම, අවුරුද්දේ සම්පූර්ණ සහයෝගය ලැබිලා තියෙන්නේ මේ ගනුදෙනු කිරීම මත කියලා. දැන් මේ අර සිංහල අලුත් අවුරුද්දේදී අපි ලිඳත් එක්ක ගනුදෙනු කරනවා කියලා කියන්නේ ඒ වගේ සිරිතක් තියෙනවද මේ දමිළ බැසියන් අතර? ඔව්ට ශාන්ති. ඇත්තටම දැන් විශේෂයෙන් හින්දු අපේ මිත්‍රයන් ලිඳත් එක්ක කියන්නේ මේ ප්‍රදේශය ආශ්‍රිතව බොහෝ ලින්ද එක ගන්න බැරි හින්දා ගංගා තියෙනවා. ගංගායක ගනුදෙනු කරනවා. ඒ කියන්නේ දැන් අවුරුදු උත්සවයක චාරිත්‍ර වාරිත්‍රවල විතරක් නෙමෙයි හැම අවස්ථාවකදීම ජලයට උන් මුල් තැන දෙනවා. ඒ කියන්නේ කලයක පිරිසුදු පානීය ජලය පුරවලා ඒ කලය තමයි ප්‍රධාන. දැන් අපි ගෙදරකට අපි දැන් තව ටිකකින් මගේ මිත්‍රයෙක්ගේ ගෙදර අපි යනවා. එතකොට ඔබ දකි අපි යනකොට පිළිගන්න තියෙන්නේ කලයක්. කලය ඇතුලේ වතුර තියෙනවා. පුරවලා අපි පිළිගන්නේ නැවුම් ජලයෙන්. ජලයත් එක්ක උන් ගනුදෙනු කරනවා. එතකොට ඔවුන්ගේ තව චාරිත්‍ර වාරිත්‍රවල ඔවුන් නිවසේ විශේෂ පූජාවක් කරන ඔවුන්ගේ දෙවි දේවතාවුන් වහන්සේලා සහ පවුලේ ගෘහමූලිකයා විසින්. ගෘහමූලිකයා ඊට පස්සේ ගෘහමූලික හැමෝටම ආශිර්වාද කරනවා, දෙවියන් වන්දනා කරලා අපි අපේ ආගමික කටයුතු වන්දනා කරනවා වගේ. ආගමික කටයුතු කරනවා වගේ. අනිත් කාරණාව තමයි කිසිම වෙලාවක මේ හින්දු බැතිමතුන් අර හින්දු අය විතරක් එකට සමරන අවුරුද්දක් කියලා මේක හිතන්නේ නැහැ. ඕන් ඇත්තටම සිංහල නිවෙස් වලටත් එනවා ඔවුන්ගේ අවුරුදු කෑම අරගෙන, අපේ ගෙවල් වලටත් එනවා අවුරුදු කෑම අරගෙන ඔවුන් ඉතාමත් සතුටින් සහයෝගයෙන් මේ ගනුදෙනු කරනවා. ඔන්න ඔහොම තමයි චාරිත්‍ර විහිදිලා තියෙන්නේ. ඒ චාරිත්‍රාත් එක්ක ඇත්තටම සංස්කෘතික වශයෙන් බලපුවාම ඔය සංස්කෘති දෙකේම චාරිත්‍ර වාරිත්‍ර ලොකු වෙනසක් නැහැ. වෙනසක් මම නම් කියන්නේ ඇත්තෙම නැති තරම් ඒ තරම් සහයෝගයක් තියෙන. ඒකට හේතුව වෙන්නේ මේ ඉන්දුආර්ය සම්භාව්‍යත් එක්කෙන සූර්ය වංශික නැකත්කම අනුව හදන පංචාංග ලිතින් තමයි චාරිත්‍ර හැදෙන්නේ. එතකොට හින්දු බැතිමතුන් සිංහල අය සියල්ලන්ම මේ ඉන්දු ආර්ය පංචාංග ලිත්ක්‍රමය අනුව හදන නැකත් සීට්ටුවකින්ද එකම චාරිත්‍ර ටිකක් අර ආගමික මතවාදය අනුව ටිකක් වෙනස් වෙන අවස්ථා තියෙනවා. ඔබ ආසද මේ ඒ අවුරුදු සිරිත් විරිත් සිද්ධ වෙන විදිහ බලාගන්න? දැන් අපිට බලන්න පුළුවන්ද ඒ අවුරුදු සිරිත් විරිත් සිද්ධ වෙන විදිහ? ඕට ශාන්ති, අපිට තව ටිකකින් අපේ මිත්‍රයෙක් ගෙදරට අපි මේ යන්නේ. අපි මෙහෙම යන් රවි සහෝදරයා ගෙදර ගිහිල්ලා බලමු අවුරුදු චාරිත්‍ර වාරිත්‍ර ටික හරි අපූර්වට වුන් අපිත් එක්කම සමරයි. යන්න.
අලුත් අවුරුදු උත්සව අපි දෙමළෙන් කියන්නේ තමිල් සිංහල පුදු වරුඩ පිරපු. මේක අපි සෙලිබ්‍රේට් කරන්නේ ඒප්‍රිල් මාස 14 වෙනිදා. මේ අලුත් අවුරුදු වලට අපි කියන්නේ සෝමකිරුදු අවුරුදු. කොහොමද අපි මේක සෙලිබ්‍රේට් කරන්නේ? ඒ අවුරුදු දවසකින් කලින් දවස අපි දේවලට ගිහිල්ලා ඒකෙන් දෙනවා මරුත්තු නීර් කියලා එකක් දෙනවා. ඒක අරන් එනවා. මේ අවුරුදු දවස උදේම අපි නෙගටිලා ඔක්කොම ඒක ඔළුවෙකින් දාලා ඒ මරුත්තු නීර් ඔළුවෙන් දාලා නහනවා. ආය අලුත් එඳුම් ඩ්‍රෙස් කරලා අපි මේක සෙලිබ්‍රේට් කරනවා. මේ කෙවුම් ස්වීට්ස් එහෙම අදනවා අපි ගෙදර ඒක අදලා අපි ගෙදර ඔක්කොම මේ කට්ටිය ෆ්‍රෙන්ඩ්ස් මේ ෆැමිලි මෙම්බර්ස් අවුරුදු උත්සවයට එනවා. අපි ඒක ගෙදරින් පූජාවක් තියෙනවා. ඒක සෙලිබ්‍රේට් කරලා ආය අපි ෆ්‍රෙන්ඩ්ස් යාළුවාගේ ගෙදරට යනවා. එහෙම තමයි මේක අපි සෙලිබ්‍රේට් කරන්නේ. ලෝකේ ලස්සන කරන්නේ මිනිසුන්ගේ විවිධත්වය. සිලෝන් ටී කියන නාමය ලෝකයට ගෙන යාම සඳහා වසර 100කට වැඩි කාලයක් වෙහෙස මහන්සි වී කටයුතු කරන සුන්දර අපේම ශ්‍රී ලාංකිකයන් පිරිසක් සමගයි අද අපි තේ ආයේ අවුරුද්ද ඔබ වෙත රැගෙන ආවේ. තේ ආයේ අවුරුද්ද ඔබ වෙත ගෙනෙන්න අපට උදව් කළ උදයන්ග ඇතුළු මේ සියලුම දෙනාට අපි බොහොම ස්තුතියි කියලා කියනවා. ඉනිය පුත්තාණ්ඩ නල්වාත්තකර් මං හරියට කිව්වා කියලා හිතනවා. ඔබටත් ලැබුවා වූ මේ සිංහල සහ දමිළ අලුත් අවුරුද්ද සියලු බලාපොරොත්තු ප්‍රාර්ථනා ඉෂ්ට වන සාමය සතුට සෞභාග්‍ය සපිරි සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා චරණ අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් එන්න. Bye.
ඔබ වෙත ගෙන එන්නේ නව ලිප්ටන් සිලෝන්ටා මිහිරෙන් නැරඹෙන තේ රසය.